Hi guys, welcome back to my channel Life with Sanju. ඉතින් මම අද හිතුවා උදෙන්ම ඩේ ව්ලොග් එකක් කරන්න පටන් ගන්න. දැන් වෙලාව 7:15යි. දැන් ඉඳන් අද දවසේ වෙන වැඩ එකින් එක මං ව්ලොග් එකට ගන්න කියලා හිතුවා. ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් දවසම එකතු වෙන්න. දැන් අපි තේ හදමු. පිටිපස්ස පේන්නේ. අපි තේ බොනවා. සුදු නෝනයි සීයයි. හරි යාළුවනේ, ඉතින් අපි දැන් තේ බීලා ඉවරයි. දැන් උදේට අපි උයමු. මම හිතුවා අද චිකනුයි පොල් සම්බෝලයි පරිප්පුයි හදන්න. ඉතින් අපි හදමු. මේ තියෙන්නේ චිකන් එක. අපි මේකට 3-5 දාමු. මිරිස් කුඩු දැන්ට ටිකක් දාමු අපි අත ගා ගන්න. හදනකොට තමා තෙලට දාලා බැදලා ගන්න. එතකන් අපි මේක සීසනින් කරන්න ටිකක් දාලා මෙහෙම අනමු. දෙහි බින්දුවක් දාලා ගම් මිරිස් කුඩු ලුණු කුඩු ඒවා අපි චිකන් කරි හදනකොට තමයි මම දාන්නේ. එක එක එක්කෙනා හදන විදිය වෙනස්. මේ මම හදන විදිය. ඔයාලා හදන විදිය මීට වැඩිය වෙනස් නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි චිකන් එක හදන වෙලාවට හමු.